හරියට මේ ඉංග්‍රීසි මුල සිට සරල. ආයිබෝන් යාළුවනේ lesson number 42 42 වෙනි පාඩමෙන් අද මම ආවා ප්‍රශ්න අසමු. එහෙමනම් අපි ප්‍රශ්න අහන්න යන්නේ. අද මම අරගෙන ආවේ යාළුවනේ විශේෂිත ප්‍රශ්න ආකාරයක්. මේවට අපි කියනවා WH questions කියලා. WH questions. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් ඔයාලා මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න සරලව මුල සිට ඉංග්‍රීසි ඉගෙන ගන්න. හොඳයි. අපි එවනම් අද බලමු මොනවද මේ WH questions කියන්නේ. WH questions. මේ වචන වල යාළුවනේ හැම වචනයකම WH අඩංගුයි. මේ විදිහට WH අඩංගු වන මෙන්න මේ වචන සහිතව මෙන්න මේ වචන අපි පාවිච්චි කරනවා ප්‍රශ්න සෑදීම සඳහා. අපි කලින් වීඩියෝ එක කතා කරා යම් කිසි දෙයක් සිදු වුණාද ඒ වගේ මේ වාක්‍ය කෙලින්ම වාක්‍ය අපි ප්‍රශ්නයට හරවන ආකාරය අද අපි කතා කරන්න යන්නේ WH question වලින් ප්‍රශ්න සාධන ආකාරය. මොනවද මේ WH question කියන්නේ? හොඳයි. what බලන්න මේ යාළුවනේ මේ හැම එකකම WH අඩංගු වෙනවා. එක වෙනසකට තියෙන WH නැහැ. දැන් how කියන වචනය තුළ WH අඩංගු වෙන්නේ එතන ඇත්තටම H අකුර තියෙන. මුලින් පටන් ගන්න H අකුරේ. how කියන්නේ කොහොමද කියන්නේ. හොඳයි. අපි එනම් මේ ටික එකපාරක් කියවගෙන යමු. what කියන්නේ කුමක්ද? when කියන්නේ කවදද කීයටද? where කියන්නේ යාළුවනේ කොහේද? which කෝකද? who කවුද? whom කා විසින්ද? with whom කා සමගද? to whom කාටද? whose කාගෙද? at what time කීයටද? how කොහොමද? how often කොපමණ කාලයකට සැරයක්ද? how old කීයක්ද? අපි how old කෙනෙක් ගන්න වයස වගේ අහනකොට. how far කොපමණ දුරක්ද? how long කොපමණ කාලයක්ද? how many කීයක්ද? how much කොපමණද? why ඇයි? why don't නැත්තේ ඇයි? ඔන්න ඔය විදිහට අපිට මේ WH questions මේ අපි ප්‍රශ්න අහන වචන අඳුර ගන්න පුළුවන්. දැන් යාළුවනේ දැන් මම මේ ලිස්ට් එකක් විදිහට මේ ටික කියාගෙන ගියා. දැන් බය වෙන්න එපා. අපි මේ එක එක ගැන ඉදිරි පාඩම් තුළ කතා කරගෙන යමු. එතකොට අපි ඒ වෙනකොට කතා කරනවා කොහොමද මේ වචන දාලා අපි ප්‍රශ්න හදාගන්නේ කියලා. මොකද අපිට කතා කිරීමේ spoken English කතා කරන ඉංග්‍රීසි කතා කිරීම තුළ අපිට අවශ්‍ය වන්නේ ප්‍රශ්න සහ උත්තර. ඕනම වෙලාවක අපි යම් කෙනෙක් ප්‍රශ්නයක් අහනවා ඒකට අපි උත්තරයක් දෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපේ කතා කිරීම සිදු වෙන්නේ. අපේ sannivedana ආකාරය සිදු වෙන්නේ. එහෙමනම් යාළුවනේ අද අපි පටන් ගමු what කියන WH question එකකින්. what කියන එක යාළුවනේ තේරුම තමයි කුමක්ද? මොකක්ද? එහෙම නැත්නම් බහුවචනයට යොදාගත්තාම මොනවාද කියන එක. අපි එහෙමනම් බලමු කොහොමද අපි මේ what කියන වචනේ අපි මේ ප්‍රශ්න සෑදීම සඳහා ඉංග්‍රීසියේ ප්‍රශ්න සෑදීම සඳහා what කියන වචනේ කුමක්ද කියන වචනේ පාවිච්චි කරන්නේ කොහොමද කියලා. හොඳයි. පළවෙනි උදාහරණ විදිහට අපේ වාක්‍යය තමයි අපේ උත්තරේ තමයි this is a box. this is a box. අපි කතා කරලා තියෙනවා this කියන වාක්‍ය රටාව වෙන ආකාරය. එතකොට මේකට අපි කියන්නේ මෙය පෙට්ටියක් වේ. this is a box. a box පෙට්ටියක්. is කියන්නේ වේ. එතකොට this කියන්නේ මෙය. මෙය පෙට්ටියක් වේ. අපි ප්‍රශ්නේ මොකද්ද? මෙය කුමක්ද? මෙය කුමක්ද? කොහොමද අපි මේක මෙය කුමක්ද කියලා අහන්නේ? what is this? what is this? this is a box. මෙය පෙට්ටියක් වේ. එවනේ යාළුවනේ කොහොමද අපි අර කුමක්ද කියලා අහන්නේ? what is that? what is that? අර කුමක්ද? අර කුමක්ද? හොඳයි. ඊළඟ වාක්‍ය බලන්න අපිට ගොඩක් වෙලාවට අවශ්‍ය වෙන වාක්‍යයක්. නම කියන්න. නම. my name is Saman. මගේ නම සමන් කියලා කියන්නේ. මගේ නම සමන් වේ. එතකොට මෙන්න මේ උත්තරේ එන විදිහ අපි කොහොමද ප්‍රශ්නේ අහන්නේ? ඔබේ නම කුමක්ද? දැන් මගේ නම කුමක්ද කියලා මම අහන්නේ නෑනේ. මගෙන්ම අහන්නේ නෑනේ. මම අහන්නේ ඉස්සරහින් ඉන්න කෙනෙක්ගෙන්. එතකොට කොහොමද අපි අහන්නේ? ඔබේ නම කුමක්ද? මේක එන පිළිතුර තමයි ඉන්නේ. ඒ පුද්ගලයා තමන්ගේ නම. my name is කියලා කියනවා. එතකොට කොහොමද අපි අහන්නේ? name කියන නමනේ. එතකොට ඔබේ නම your name. දැන් name කියන වචනේට your කියන ඔබේ කියන
දැන් උතන your කියන්නේ සරලනම. ඔබගේ නම. එතකොට කොහොමද අපි ප්‍රශ්නේ අහන්නේ? What is your name? What is your name? මේ යාළුවනේ මේ අවස්ථා දෙකේදීම අපිට බලන්න පුළුවන් එකක් තියෙනවා. දැන් අපි වාක්‍යයක් ප්‍රකාශ කරන්නේ this is box. This is. දැන් මෙතනදී අපිට is කියන උපකාරක ක්‍රියාව ඉස්සරහට අරන් ඇවිල්ලා තියෙනවා. what is your name කිව්වහම එතනත් ඒ වගේ. my name is කියන තැන අපි is එක වාක්‍ය මැදට යනවා. නමුත් මෙතනදී what වලින් පස්සේ කෙලින්ම එන්නේ is කියන උපකාරක ක්‍රියාව. හොඳයි. what is your name? my name is Saman. ඔබේ නම කුමක්ද? what is your name? ඊගා වාක්‍ය ගමු අපි යාළුවනේ. what do you do? ඔබ කරන්නේ කුමක්ද? මම කියනවා I go to school. මම පාසලට යනවා. මම පාසලට යන ගමන් ඉන්නේ. දැන් මම පාසලට යනවා. I go to school. එතකොට කියන්නේ කොහොමද? what do you do? ඔබ කරන්නේ කුමක්ද? what do you do? what do you do? මෙතනදිත් අර විදිහමයි. දැන් යාළුවනේ do කියන ක්‍රියාපදේ do කියන එක තමයි අපි ගන්න මෙතනදී. එතකොට අපිට do කියන්නේ කරනවා කියන එකනේ. අපිට ඕනම ක්‍රියාවක් වෙනුවට do කියන එක යොදා ගන්න පුළුවන්. I eat a bun. මම බනිස් ගෙඩියක් කනවා. එතකොට කොහොමද අපි අහන්නේ what do you do? ඔබ මොකද කරන්නේ? ඔබ මොකද කරන්නේ? ඔබ කුමක්ද කරන්නේ? ඔබ මොකද කරන්නේ? ඔබ කරන්නේ කුමක්ද? අපිට ගන්න පුළුවන් what do you do? මම කනවා. මම බොනවා. මම යනවා. ඒ ඕනම දෙයකදී අපිට what do you do කියලා අහන්න පුළුවන්. හොඳයි. ඊළඟට අපි මේ වාක්‍යයේ එහෙම නැත්නම් පිළිතුරු වාක්‍ය විදිහට පිරිමි ළමයි පෙට්ටි හැදුවා කියන වාක්‍යය ගත්තොත් යාළුවනේ මේකෙදි අපිට what කියන එක යොදලා ආකාර දෙකකට ප්‍රශ්න අහන්න පුළුවන්. හොඳයි. අපි බලමු මොකක්ද ඒ කියලා. දැන් made කියන්නේ හැදුවා. අපිට පුළුවන් කරේ මොකක්ද? මොකක්ද කරේ කියලා අහන්න. ඒ වගේම made boxes. ඒතකොට හදලා තියෙන්නේ පෙට්ටි. අපිට කියන්න පුළුවන් පෙට්ටි. හැදුවේ මොනවද? කරේ මොකක්ද? හැදුවේ මොනවද? ඔය විදිහට අපිට වාක්‍ය ආකාර දෙකක් නැත්නම් ප්‍රශ්න ආකාර දෙකක් ඒ වාක්‍ය උත්තරේ එකම වාක්‍ය උත්තරේ විදිහට ලැබෙන විදිහට අපිට අහන්න පුළුවන්. හොඳයි. අපි බලමු මොනවද කියලා. What did boys make? What did boys make? දැන් අපේ උත්තරේ තමයි boys made boxes. ඒතර made කියන වචනේ වෙනුවට අපි පාවිච්චි කරනවා did make කියන එක. දැන් මේක ප්‍රශ්නයක් නිසා අපිට සිද්ධ වෙනවා did ඉස්සරහට ගන්න. did make වලට සමානයි made කියන එක. එතකොට අපි ප්‍රශ්නේ අපිට හදාගන්න පුළුවන් what did boys make? පිරිමි ළමයි හැදුවේ මොනවද? what did boys make? ඒ වගේම යාළුවනේ පිරිමි ළමයි කලේ කුමක්ද කියලා අපිට අහන්න පුළුවන්. කොහොමද? what did boys do? what did boys do? එතනදී අපි අහන්නේ මොකක්ද කරේ? එතකොට උත්තරේ වෙන්නේ boys made. අපි වාක්‍ය සම්පූර්ණ වාක්‍යයක් විදිහට කියන boys made boxes. අපි පළවෙනි අවස්ථාවේදී what did boys make කිව්වම what did boys make කිව්වම මොකද්ද අපි උත්තරේ වෙන්නේ boys made boxes. එතකොට හැදුවේ මොනවද කියලා කියනවා. ඔය විදිහට අපිට සමහර වාක්‍යවල what කියන ප්‍රශ්නාර්ථයේදී කුමක්ද කියන ප්‍රශ්නයේදී අපිට පුළුවන් ওই ආකාරයට ප්‍රශ්න විවිධ ආකාර වලට අහන්න. ඒ කොහොමද කිය දෙන්නේ අපි යොදා ගන්නා වූ පිළිතුර අනුව. දැන් කරන්නේ කුමක්ද? ළඟට හැදුවේ මොනවද? හොඳයි. එතකොට what කියන එක අපි යොදා ගන්නවා කුමක්ද මොනවද කියන අර්ථය යොදාගෙන ප්‍රශ්නේ ඇසීම සඳහා. ඔන්න what කියන වචනය අපි භාවිතා කළා. ඊළඟට යාළුවනේ අපි කතා කරමු when කියන වචනය. මේ when කියන එකේ තේරුම් දෙකක් තියෙනවා අත්තම ගත්තොත්. කවද්ද කීයද? යම්කිසි වූ කාලයක් ගැන හැඟීමක් තමයි. කාලයක් ගැන අර්ථයක් තමයි මෙතනදී අපිට ඇතිව. when කියවම කවදද? එහෙම නැත්නම් කීයද? දැන් අපේ වාක්‍යය තමයි he went to the class last Friday. ඔහු දැන් අපි වාක්‍යයේ තේරුම බලමු. ඔහු went කියන්නේ යාළුවනේ ගියා. ඔහු ගියා. to the class කියවම පන්තියට. to කියන්නේ නිපාතය. එතකොට the class අපි the කියන ආටිකල් එක දාලා තියෙනවා class කියන වචනේ. එතකොට he went to the class. ඔහු පන්තියට ගියා last Friday. කවදද? last Friday. එතකොට අපි මේකෙන් හදාගන්න ප්‍රශ්නේ මොකද්ද? when did he go to the class? Did he go to the class? එතකොට අපි දන්නා ප්‍රශ්නයක් නිසා මේකෙදි අපි went කියන එක වෙනුවට පාවිච්චි කරන්නේ did go. did කියන එක අපි උක්තය එහෙම නැත්නම් ක්‍රියාව සිදු කරන්නා වූ පුද්ගලයා අපි subject එක ඉස්සරහට ගේනවා.
when did he go to the class? When did he go to the class? ඔහු පන්තියට ගියේ කවදාද? එතකොට උත්තරේ වෙන්නේ ඔහු පන්තියට ගියේ සිකුරාදා. ඔහු පසුගිය සිකුරාදා පන්තියට ගියේ. එතකොට කොහොමද කියන්නේ? He went to the class last Friday. දැන් තවත් යාළුවනේ විශේෂයක් තියෙනවා අපි මතක තියාගන්න ඕනේ. අපි සිංහල අවස්ථාවල සිංහල භාෂාවේදී යම් අවස්ථාවල කතන භාෂාව, කතා කරන භාෂාවේ සහ ලිඛිත භාෂාව, ලියන ආකාරය, වාක්‍ය ලියන ආකාරය යම් වෙනස්කම් තියෙනවා. දැන් අපි කිව්වොත් ඔහු සිකුරාදා පන්තියට ගියේය. ඔහු පසුගිය සිකුරාදා පන්තියට ගියේය කියලා වාක්‍ය අපි සරලව කතා කිරීමේදී ඔහු ගිය සිකුරාදා පන්තියට ගියා. ඔහු ගිය සිකුරාදා පන්තියට ගියා කියලා විදිහට අපි කතාවේදී පාවිච්චි කරනවා. නමුත් ඉංග්‍රීසි වල ඒ වගේ ලොකු වෙනසක් එන්නේ නැහැ. He went to the class last Friday කියන එක කතාවේදීත් අපි ඒ වාක්‍ය ඒ ආකාරයට තමයි යොදාගන්නේ. හොඳයි. අපි බලමු එහෙනම් කීයටද කියන ආකාරයට කීයටද කියන අර්ථය දක්වන්න කොහොමද අපි මේ when කියන එක යොදාගන්නේ කියලා. When will the meeting start? අපි කියනවා දැන් රැස්වීමක් තියෙනවා උදේ 9ට තමයි පටන් ගන්න. රැස්වීම පෙරවරු 9ට ආරම්භ වේවි. The meeting will start at 9 am. The meeting රැස්වීම will start කියන අපි අනාගත කාලේ නිසා ආරම්භ වේවි. At 9 am. The meeting will start at 9 am. අපි ප්‍රශ්නේ මොකක්ද එහෙමනම් කීයටද රැස්වීම ආරම්භ වන්නේ? හොඳද? අපි ඒතර කොහොමද කියන්නේ? When will the meeting start? When will the meeting start? Will start කියන එක will කියන උපකාරක ක්‍රියාව අපි ඉස්සරහට ගන්නවා. The meeting එකට ඉස්සරහට. එතකොට when will the meeting start? හොඳයි. ඔය අපි ඉගෙන ගත්තේ when කවදද කීයටද කියන අර්ථයෙන් අපි කොහොමද ප්‍රශ්න හදන්නේ කියලා. ඊළඟට අපි බලමු යාළුවනේ මෙන්න මේ කීයටද කියන එකට අපි තව වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී අපි ඩිරෙක්ට්ලිම ඍජුවම අහනවා කීයටද යම් කිසි වෙලාවක. ඔයා කීයටද ගෙදර ගියේ? ඒ වගේ අපි අහනවානේ කීයටද ඔයා ගෙදර ගියේ? ඔෆිස් එක වැඩ ඉවරලා කීයටද ගෙදර ගියේ කියලා. At what time did you go home? හොඳයි. අපි බලමු දැන් මෙතන දීලා තියෙන වාක්‍යය. I will go to the class at 7 am. එතකොට මොකක්ද ඒ කියන්නේ? මම 7ට පෙරවරු 7ට පන්තියට යන්නේ. මම පෙරවරු 7ට පන්තියට යන්නේ. කොහොමද අපි කියන්නේ? I will go to the class at 7 am. at කියන වචනේ අපි පාවිච්චි කරනවා ඒ වෙලාවේ at කියන. එහෙම නැත්නම් at කියන එකේ වගේම අපි වචන at school යම් කිසි ස්ථානයකදී කියද්දිත් at කියන එක අපි පාවිච්චි කරනවා. හොඳයි. මෙතෙන්ද අපි බලමු කොහොමද අපි ප්‍රශ්නයක් විදිහට මේක යොදාගන්නේ at what time කියන එක. At what time will you go to the class? At what time will you go to the class? You will go to the class කියන්නේ ඔබ පන්තියට යාවි. එතකොට will you go to the class? ඔබ පන්තියට යනවාද? එතකොට at what time will you go to the class? ඔබ පන්තියට යන්නේ කීයටද? ඔය විදිහට අපිට කීයටද කියන අර්ථය ලබා ගැනීම සඳහා at what time කියන වචනය at what time කියන වචන කොටස අපි ප්‍රශ්නයේදී පාවිච්චි කරනවා. හොඳයි යාළුවනේ ඊළඟට where. where කියන්නේ කොහේද? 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 යම් කිසි උතැනක්. කොහේද? ගම කොහේද? where's your home? ඒ වගේ අපිට අහන්න පුළුවන්. හොඳයි. අපි බලමු. කොහොමද අපි where කියන එක පාවිච්චි කරන්නේ කියලා. He is going to the town. ඔහු නගරයට යමින් සිටිනවා. ඔන්න අපි මෙතනදී පාවිච්චි කරා මම උදාහරණය සඳහා present continuous. දැන් මේ වර්තමානයේ සිදු වෙමින් පවතින එකක්. සිදු වෙමින් පවතින present continuous. He is going to the town. මොකක්ද ඒකේ තේරුම එතකොට? ඔහු නගරයට යමින් සිටිනවා. He is going to the town. ඔහු නගරයට යමින් සිටිනවා. හොඳයි. අපි බලමු මේක කොහොමද ප්‍රශ්නෙට හදාගන්නේ. ඔහු කොහාටද යන්නේ? අපිට අහන්න කොහොමද? ඔහු යමින් සිටින්නේ කොහෙද? Where is he going? He is going. ඔහු යමින් සිටිනවා කියද්දී he is going. අපි ප්‍රශ්නේදී is he going? Where is he going? ඔහු යමින් සිටින්නේ කොහෙද? උත්තරේ තමයි ඔහු නගරයට යමින් සිටිනවා. He is going to the town. අපි තව උදාහරණයක් බලමු. අතීත කාලයෙන් අරගෙන I went to the town. මෙතනදී මම කියනවා මම නගරයට ගියෙමි. I went to the town. I went to the town. The town කියන නගරය. to the town කියවම නගරයට. මම went කියන්නේ ගියා. මම නගරයට ගියා. මම නගරයට ගියා කියලා අපි සරලව කියනවා. කතන භාෂාවෙන්. මම නගරයට ගියා. ලිඛිත භාෂාවේදී මම නගරයට ගියෙමි.
හොඳයි. මේක කොහොමද අපි ප්‍රශ්නයට හරවන්නේ? දැන් මම කියන වචනේ මම ප්‍රශ්නේ අහන්නේ නැහනේ. මගේ ඉස්සරහින් ඉන්න කෙනෙක්නේ ප්‍රශ්නේ අහන්නේ. ඔයා කොහෙද ගියේ? ඔයා කොහෙද ගියේ? ඔබ කොහෙද ගියේ? ඔබ ගියේ කොහේද? කොහොමද අපි මේක අහන්නේ? Where did you go? ඔබ කොහෙද ගියේ? Where did you go? ඔය විදිහට අපිට පුළුවන් යාළුවනේ where කියන ප්‍රශ්නාර්ථී වචනේ පාවිච්චි කරන්න. ඒකට ඔය විදිහට අපි අද එහෙමනම් WH questions WH පාවිච්චි කරගෙන අහන ප්‍රශ්න වර්ග කිහිපයක් අපි කතා කරා. මොනවද? what, when, at what time සහ where කියන එක. ඊළඟ වීඩියෝ එකකින් අපි තවදුරටත් මේ ප්‍රශ්න ගැන සාකච්ඡා කරමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.